පින්බර සිල්වත් මුවැසි ඔවසියන් ඇත අද දින පේවන් දැකලා මව් ගුණ ඇසුමට පිය ගුණ ඇසුමට අද දින කවුරුත් එකතු වෙලා සිටිනා සෑම දෙන සාදුකාර දෙමු දෙයක් නළලගෙන තැන්පත් වීලා අවසර සමීදුනේ වෙහෙරේ වැඩ වසන නායක හිමි සඳුන් අවසර ගෙන දුන්න මට අවසරයි මව්පිය ගුණ අමුණන්න සිරිපා නැමද අවසර ගමි පැතියෙන් ධාර දාර දීති වීර වීර සෝති සාරදං රූප රූප තල ආදි ආදි තාප තේජ තේජ වාර සෝබනං තේජ තේජ වාර සෝබනං ලෝක සුපූජිත සීල සමාධිත සම්බුදු ගුණ රෝග පසක් ලෝක නසන තලද අරුතල තේජවන්ත වූ මඟක් ගෙනා නේක නේක වාර සුර අසුරාවාර වන්දනීය කළ සිරස ලෝක සිවංකර වූ අපරාජිත චරණ යොක්ම අභිවන්දනා
मोली मोली सान राम रंग मोह मोह मद वीत वीत माल धम्म धम्म सान राम रंग धम्म धम्म सान राम रंग लोभ भाव अंधुरट हिरु साधु बंधु निवान नेलिय नीति ගෙන දෙන්නේ සුවපත් කෙරුමට සකල ජනී ජාන මාර පරාජිත මඟ දුන්නේ නවතින සසරේ මෝහය දුරලාන දෙව් මිනිසුන් සිත් සනසන්නේ කවදත් නෙකලෙස හද මන තබමින් මම සිරි සඳහම් නම දින්නේ මම සිරි සඳහම් නම දින්නේ ඕග ඕග මාති ඥාන ඥාන සුචි නීත නීත වීම ලම්පකම් වීර වීර ධාර නාත නාත සුති සෝම සෝම සුග තන්ත්‍රජං සෝම සෝම සුග තන්ත්‍රජං राज राज निभ भाव भाव सान राम राम सुग तो रसन जाति जाति भाव दुख दुख गात संग संग पान संग संग पान राशि राशि गुण नेक नेक बाल समदा अंजलि करनी आई साक्य पुत्र गुण मार्ग सुदेशित सुबटि पन्न बाल रमणीय पुण्यवंत जान यहाँ मग गन्मन उन्तर लो तोर गुण गियाई साक्यवंत मान हार संग गुण वनिमिन अध दीन सद पाई वनिमिन अध दीन सद पाई धम्माति माता पितरो
බඹුද
කුසේ හොවා සිටි විටදී සෙනෙහස දුන්නම්මා දුව පැන නොම ඇවිද යාමින් මාරකගත් අම්මා මට සැර කිසි දේ ආහාරට නොගත් මගේ අම්මා මව් කුසට මා ආවිත සතුටු වුණා පියා මෙලොවට ගෙන කාලින් සිතන් සෙනෙහස පැපියා මගේ මුහුණ දකින තොරා බලා සිටිය පියා ඔබේ සතුට මම හන්දයි තිබුණේ මගේ පියා විඳුමක් නෑ කැවෙන්නේ ඇවිත්නේ නෑ අම්මා කැමති වුවත් මට සැරදී කැවේ නෑ අම්මා ගමන බිමන කැමති වුවත් නොගිය මගේ අම්මා මගේ මුහුණ බලන්න කල් මැන සිටියා අම්මා ආසයි මගේ රන් කැටියා බලන්න කියෝ පියා මමත් මාවත් සෑම දිනේ පෝෂණය කළ පියා මොන දුක් ගිනි තිබුණත් මම රැකගත් මගේ පියා මා මෙලොවට බිහි වෙනතුරු රැකගත් මගේ පියා දහදුක් වේද මා මෙලොවට බිහි කළ මගේ අම්මා බිහි වන විට වේදනාව අපලන විඳි අම්මා මට තිබූ ආදර නිසා දුක් නොවුණා අම්මා බිහි කළ පසු මගේ මුව සිප කන්නාද අම්මා ලෝකෙ තියෙන ධර්මතුම වේදනාව ප්‍රසූත වේදනාව ඒ රත්තරන් අම්මා දසකඩ මාසයක් අපේ කුසේ තියාගෙන හදලා අනේක විද දුක් සම්පන්න විඳලා ලෝකයේ තියෙන ධර්ම වේදනාව විඳින මොහොතේ වේදනාව උහුගෙන හිතේ මේ අපි හිතන්නේ
අපේ අප්පච්චි ඒ ප්‍රසූත වේදනාව විඳින්නේ නැති වුණා. උණු වෙච්ච කබලකට වතුර දාපු අවස්ථාවක් වගේ තියාගෙන හදවත පිච්චි පිච්චි අපේ පොත දක්වන්නට. ඒ ආදරණීය අප්පච්චි අපි දැක්ක දවසේ දකින තුරා මහත් ආසාවෙන් ඉඳලා මගේ රත්තරන් පුතා මගේ රත්තරන් දුවගේ මොන බලන්නට ආසාවෙන් ඉඳලා අපි බිහි වෙච්ච දවසේ මොනතරම් සතුටක් ලබන්නට ඇද්ද. මා බිහි කල දිනේ මාව බැලුමට ආපියා මොනවාද මට ආරං යන්නේ සිත සිත रेडी पीली टेक माले होवा बलान पिया माधुटुविट महासातुटक सितरेत पिया एक फूल दारुआ දැක්කට පස්සේ ලේ පෙරාගෙන ඇදමත් දාලා තියන ඒ කිරි කැටිය දැක්කට පස්සේ මොනතරම් සතුටක් ඇති වෙන්නද මෙතුම් කාලේට මගේ දරුවා බිහි වෙනතුරු මගේ ආදර බර බිරිඳ වෙනවා වේවි මගේ කිරි කැටියාට මොනවා වේද කියලා ඉන්නේ ගැනගෙන උදේ හවස දෙයියන්ගේ බුදුන්ගේ ඇයදැයි පූජ පූජා සිටි මේ අවස්ථාව දානතර ඊට පස්සේ මේ ආදර අම්මා ඒ වෛද්‍යවරුන්ගේ උපදෙස් මත අපි අරගෙන යනවා ගෙදරට එනකොට හරියට ටිකට් එක අදුනට වඩා ලෝකයේ තියෙන විශාලම සම්පත අපිට හම්බුනාට වඩා මහා සතුටකින් තමයි අපි කරන්නේ මා බිහි කර මහදාන්න ගෙදර ගෙනා වේදනාව පොතේ වත් මාසිප दिन साथी मासयगे मट कीरी पेवा मलक वागे रकगांता मगे आदर अम्मा රත්තරන් දුරුතුරු කරගෙන තමන්ගේ රාජමාලිගාවට වගේ තියෙන කෙනෙක් දැනගන්න. ලෝකේ රජකම හම්බෙච්චි රජ කෙනෙක් වගේ. ඒ රැජින වගේ තමයි අපේ ආදර අම්මා අපේ කරපිනාගෙන ඉන්නේ.
ඒ කිරි කැටියාගේ සුවඳ ඒ ලේවල සුවඳ කිරිවල සුවඳ ලෝකේ තියෙන මොන මලකින්වත් හමන්නේ නැහැ අම්මගේ කිරි සුවඳ. ඒ රත්තරන් කිරි සුවඳ කැටවූ කිරි කැටියා ගෙදර ඇවිල්ලා අපි ලෝකයේ උගතෙක් වෙන්නට ලෝකෙට සමාජයෙන් වැඩදායක පුද්ගලයෙක් වෙන්නට අපි හදන්න ගෙදර ගේන්නේ. අපි බලමු අපේ ආදරය අපච්චි අපි කොහොමද හදන්නේ කියන්නේ. දුව කිසිම ඉරිසියාවක් නැතුව මගේ රත්තරන් පුතා මගේ රත්තරන් දුව මේ ලෝකයේ උගතකු වේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරලා පළවෙනි අපුව දුන්නේ අපේ අවතාරය. මෙන්න පුතේ වැඩි හිටියෙන්
දහවදාම කියා දෙමින් අපි උස්මාත් කරපු අපේ රත්තරන් අපච්චි ඒ දිනකට තියෙන කාලේ වර්තමාන කාලේ ඒ දිනකට තියෙන තැන මොකක්ද පොඩ්ඩක් හිතලා බලන්න අපේ රත්තරන් අම්මට මෙච්චර දුක් කම්කටොළු විඳපු අම්මට මෙච්චර දුක් කම්කටොළු විඳපු තාත්තට අපච්චිට අපි මොනතරම් හදවතින් පාඩින්නට ඇද්ද ඉල්ලපුතේ දුන්නේ නැහැ කියලා කොච්චරනම් හදවතින් පාඩින්නට ඇද්ද තමන්ට කන්න නැති වුණාද පද්දම් පොඩේ බඩට දාගත්තා දරුවට කවදාවත් කුසගින්නේ නෙවෙයි රත්තරන් අපච්චිට එහෙම වැඩට ගියා මං කාලාවේ පුතාට දෙන්න කියලා දරුවන්ගේ කුසල පුරුදු වාරණන්තය ප්‍රමාණයි එහෙව් අම්මා කෙනෙක් එහෙව් තාත්තා කෙනෙකුට වර්තමානයේ ඉමේජ් ස්ථානය ගැන පොඩ්ඩක් කතා කරලා අපි මාපිය වන්දනාව සිද්ධ කරගමු එහෙනම් මේ සිද්ධ වෙන්නේ වයඹ පළාතේ ආදරණීය අම්මා තාත්තේ අපිට ආසන්න කාලත් දසකට මාසයක් කුසේ තියලා පෝෂණය කරලා දුකී දුක්වත් පැලකින්න මේ ආදරණීය අම්මට මේ ආදරණීය අපච්චිට අර මුලින් සදාන කරපු ආකාරයට අනේකින් විවිධ දුක්ඛම් කරුණු විඳලා දරු සම්පතක් සම්බන්ධ මේ දරු සම්පත පුතා මේ පුතා මේ කියපු ආකාරයෙන් උස්මහත් වෙලා අවසානයේ සමාජගත වුණාට පස්සේ සමාජ විප්ලවයට සමාජ සංස්ථාවේ අසුර නිසා අයහපත් අසුර නිසා අපුරු අසුර නිසා පුතා කුඩු ගහන්න බැහැ කුඩු ගහලා මේ දසකට මාසයක් අම්මා බදුවාම තාත්තා නැති වෙලාවේ උන සිදුවීමක් කරබය අම්මගේ ජීවිතේ විනාශ කරපු කතාවක් චෝටි වෙලාවක් කරගෙන කියලා ඒ අපි අපේ වන්දනාව සිද්ධ කරමු අම්මයි පියයි දරුවයි නිව සේරඳුනා තිදෙනා තුල ආදර සෙනේ හස ඒ ආදරණීය පියාණන් වහන්සේ හම්බ කරන හරිය තමයි කන්නට දෙන්නේ. තිබුණ ආගහිකකම් නිසා අම්මා සමත් වෙන්නේ මේ පුතාට අපේ පාසියක් දෙන්නේ. පුතා තුළ මෞසනියාස පියසිනියාස කිසි විකල්ප කොහොමද නැහැ. මොකද පුතා සමාජගත වෙලා ඉවරයි කුඩු ගන්නවා.
නොදුන් නිසා මුදලට වෛරයට ගොතා අම්මා මරන්නට සැරසෙයි කුරීරු පුතා බලන්න ලෝකය මෙතරම් දරුණුනේ ඇයිද ලෝක පාලන දෙවියන් ඒ දිනයේදී නිදිද මව් කිරි බියූ සිතකට මේ පාප හැඟුම් එයිද සිදුවන්නට යන විපතක් මේ කත මුසුලයිද එදා දෙතෙන් කෙරෙහි පුතා අඟුලිමාල වගේ තමගේ අම්මා මරන්න ලෑස්ති වෙනවා පිහියන් රැගෙන අම්මාස ලට එනවා දීපන් මට සල්ලි කියලා මොර දෙනවා සිදුවිය යුතු හරිය පෙරදා සිදු වෙනවා පෙති පෙති ගසා ඒ අම්මා වනසනවා අහසේ සඳකෑන් කිරණ ගලාවින් ලේ ගංගාවට එකතු වුණා මුහුදේ රළවින් එකට එකතු වී කාටත් නොදැනීම වියරුණා මූසල බස්සන් මූසල බසකින් කෑ ගැසුවා තම සිතගේ තනා විමානයෙන් දෙවිවරු පහළට ගෙයි නෙතකින් කඳුලක් මුතුරු වෙනා සිතින් සිතට සතුට සදන මෞසෙනේ හස වාසනා වනසානොම ලංදරුවනේ එතුල නැගෙන චේතනා ආශිර්වාද බලයෙන් බෝ සම්පත් සාදනා දෙමාපියන් රකින්නමයි විතරාගී දේශනා විතරාගී දේශනා උසුලා දස මසක් නෙක දුක් විදීමෙම්මා විවදලා නාවමින්
දිවර නොබලා මම යමි මගේ පියා සොයා එසේනම් රත්තරන්ගේ රත්තරන් තාත්තේ ඔබ අද තාත්තා කෙනෙක් අම්මා කෙනෙක් නම් ඔබ මේ පියසිනේ අසවස් වෙන්දා ආදරණීය පුතේ ආදරණීය දේවියනි ඔබ මේ සමාජයේ පය ගහලා ඉන්නකොට අම්මගේ තාත්තගේ ආගිය වෙනවා යම් අපේ අම්මා අපේ තාත්තා මේ ලෝකෙම අපි අතහැරලා ගිය දවසක ඒ අම්මගේ තාත්තගේ වටිනාකම තේරෙන්නේ. ඒ වගේම තමයි ඔබ අම්මේ තාත්තෙක් වෙන දවසට අම්මා විඳපු වේදනාව තේරෙන්නේ. එසේනම් මෙතෙන් පටන් ඒ දසකට මාසයක් කුසේ තියලා හදපු අපේ ආදර අම්මට අනේක විද දුක් කම්කටොළු විඳලා අප පෝෂණය කරපු ආදරණීය අප්පච්චිට වන්දනා කරන්න දැන් දෝත් මුදුනේ තියලා නළලේ තියලා කවියක් පාසා අවසානයේ අපේ ආදරණීය අම්මා උපනුපන් සංසාරේ දිව්ව කිරට පව් ඇරෙන තුරා මගේ ආදර අම්මා මගේ රත්තරන් අම්මා මගේම අම්මා වෙලා මේ ලෝකේ අපි නිවන් දක්නා දාති දක්වා මේ සසර වසනා තුරාම අපි රත්තරන් අම්මා අපේම අම්මා වේවා පාරමිතා ධර්මයන් වේවා කියන සාධනාද දීලා කවියක් අවසානයේ ආදරණීය අම්මට පුණ්‍යානුමෝදනා දෙන්න. දස මස කුස දරාපදී කල දිවර නිදි මරාපදැඩි කල අම්මා කැත කුණු අත ගගාප නැවෝ මතුවට බුදුන් දකින අප වැදූ අම්මා නෙතට විල තමයි කඩෝලැයි වැගිරීම කයට බල තමයි රසවත් කිරිබීම මරුට බල තමයි ලෙඩ දුක් වැඩිවීම දුකට මුල තමයි අම්මා නැතිවීම ඒ වේදනාව දාන රත්තරන් අම්මා අපේ දාරගේ රත්තරන් පුතා රත්තරන් රණින් බරන පළලා ගත සරසන්නේ වඩන් උරහිසට මාගී කියමින්
ඒ රත්තරන් අම්මගේ රුව හදේ දුවාගෙන ඒ රත්තරන් අම්මගේ උණුසුම අපේ අන්තිමට වාදින්නට මනසේ අම්මගේ දෙපා යුගමත් දම කියලා නළල කියලා අත්පිටි රත්තරන් අම්මගේ කකුල් දෙක අල්ලලා වදින්න පුතේ මේ අපේ ආදර අම්මට දාස අපේ ගතේ ශක්තිය තියෙන අපත්තිගේ ජීවය අපත්තිගේ ශක්තිය අපේ අම්මලා අප්පච්චිලා අපේ අප්පච්චි අපේ පෝෂණය කරන්නේ මේ ගම් දනවල හේනේ පැලේ පැලලා ගොවිතැන් කරලා හැන්දේ නිදල්ලෙන් වැඩ කරලා බොහොම අප්පච්චිලා පෝෂණය කරන්නේ එනම් අහන්න ආදරණීය පුතේ මේ රත්තරන් අප්පච්චිගේ ගුණවර්ණනාව හේනේ පැලේ නිදී මර පැල් රැකලා
ලෙඩ දුක් හැදුම විට අපේ දුක සැප බැලුවා නොවේද පුදුක් විඳලා අපි දැඩි කෙරුවා අඳින්න රෙදි පෙරදි අතට ගෙන දීලා නිදන්න කොණ්ඩ ඇද ඇති රෙදි ගෙන පාලා කීමට අපුරු පොත්පත් සපයා අනන්ත දුකක් නැත අපේ පිය විඳවාලා අමිත ගුණෙන් නුවණින් සත් දෙවිදු වගේ සැපත සදා පවුලේ ගුණ දම්සයාගේ දෙනෙත ලෙසට දැඩි කළමා නොකරයිගේ තුසිත පුරේ නිපදේවා පියා මගේ නිතරම කරුණා ගුණයෙනි මාගේ දුක සැප ගැන සෙව්ව පුතේ කියාලා දයා සිතෙන් අප ඇති දැනි කර සැදුව මොවදන් දී නිතරම ආගුණ පහදාලා කීව පියාණනි ඔබේ පානම දෙන්නට අවසර මම පැතුව ඉරක්තරන් පස්සේ දහඩිය ගඳ වැදෙලා දහඩිය ගලලා ඇඟපත තෙමුණ අපච්චිගේ සුවඳ කවදාවත් ගඳක් නැහැ. ඉරක්තරන් අපච්චිගේ දහඩිය සුවඳ තමයි අපි ජීවිතේ. එනම මගේ රත්තරන් අපච්චි ජීවන්ත වාසය කරයි නම් ඔබ දීර්ඝායු සම්පatti ලැබේවා ආදරණීය ඔබට එසේමයි. මිය පරලෝක යන්නේදී නම් ඔබේ ආදරණීය අපච්චි ඔබේ ආදරණීය අම්මා උපනෝපන් සංසාරේ සසර වසනාතුරා නිවන් දකිනාතුරා අපේ රත්තරන් අපච්චි වේවා. අපේ රත්තරන් අම්මා වේවා. ඔය දෙතනේ දීපු කිරි ජාති අම්මා වෙලා මගේ ශරීරයේ ගතේ ශක්තිය වැඩෙන්නට දිවි උසුවක් මේ අම්මගේ කිරි ජාති බොන්නට මට වාසනාව ලැබෙනවා. ඒ රත්තරන් අපච්චිගේ ජීවත් කරපු මගේ ජීවිතයේ ජීවත් කරපු රත්තරන් අපච්චිගේ ශක්තිය සුවඳ
සසර වසනා තුරා නිවන් දකිනා තුරා මඟ ලැබේවා. උපනෝපන් සංසාරේ මගේ ආදරණීය අප්පච්චි විතුලේ වැඩියට දුප්පත් දුවත් හැකි විරස මා පෝෂණය කරපු ආදරණීය අප්පච්චි මගේ අප්පච්චි වේවා. මේ පින්බර පොයේ දවසේ ප්‍රාර්ථනාවක් කරමු. සසර වසනා තුරා ඒ සෑම කෙනාගේම අම්මා අප්පච්චි අපේ මගේ මාමා මගේ අප්පච්චි වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කළා. ඒ රත්තරන් අප්පච්චිගේ පායොනේ නලල තියලා අද්දකින් රත්තරන් අප්පච්චිගේ කම්ම දෙක අල්ලලා අඩවන්නෝ දැසී ඔබගේ ආදරණීය අප්පච්චිගේ රූපය හදේවා. මේ ඔබගේ ආදරණීය අප්පච්චිට කරන වන්දනාව උපනෝපන් සංසාරේ රාජ මහා මාත්‍යාන ඉදිරියේ උගත් ඒ පීඨ රජෙක් වගේ හැසිරෙන සුසුකම් ලැබුවා. මගේ රත්තරන් අප්පච්චිට මම මෙසේ වන්දනා කරනවා. උන්දේකාරෝ ආලිංගෙත්වා චුම්බෙත්වා ප්‍රිය බුද්ධකං රාජමත්ජං සුපාටිත්තං පිතෝපාදං නමමහං මෙතුවම් වෙලා ඔබ සැමදේ කනට පවන් මව්පිය ගුණ වනලා පැලුවෙමි කනට පවන් කාලය ගෙවි යන හන්දා මිනිත්තුවෙන් මව්පිය වරුණ නවතමි මම නායෝබවන් ඇරයොම ලදොත් නැවතත් මම මෙහි එන්නම්. හැකි විලස ඔබේ මනදොල සනසන්නම්. කවියෙන් විරි දුවෙන් ඔබේ අද සනසන්නම්. ඔබ සැම දෙනාට කවියෙන් පින් දෙන්නම්. ගතේ සරතැස දානිවිලා ගත සිතට සැන සුව ලැබේවා. සඳේ සිසිලස සේම සුපසන් මිහිරයක් නැති කෙරේවා. නෙතේ කඳුලැලි නොනැගී සතුටින් වාසනාවේ දොර ඇරේවා. දිනේ ගෙවනා විටදි නිබාදව සතුට සාමය රැඳේවා. පින්බර
කිවිදුනේ මට අත හිත දුන්න ආදර පියන්ත කිවිදුනි වහගන්න ගමනක් යන්න ඔබ ආමම පැමිණෙන්න මායන තුරා ඔබ මග බලමින් ඉන්න පින්බර සංගීදුනේ මුල සුනේ වැඩ වෙසෙන බුදුරුව වගේ බැබලෙනවා සිනා කටින හෝරාවකට වැඩියෙන් මව්පිය ගුණවරුණ කීහන්දා හිමියනි සිදුවෙයි නවතන්න සසුනේ චිරාම් කල් හිමි සඳ වැඳ වේවා ගලේ විහාරෙට